දොමි දොමි කිට දොමි කිට කිට දොමි දොමි කිට දොමි කිට කිට ආතුරයාගේ ලෙඩ දුරු වේවා. ඥානෙ නොමැති අයට හදපු හුස්ම පිඹලා පන පොවාපු අනුන්ගේ ගින්දර නිවාපු ඥාන කතා මල්ලියා ඥාන කතා මල්ලියා ඥානෙ වඩන කතා කියන ඥාන කතා මල්ලියා. පිටි චූටි පාන් මාමයි බිස්කොත්තයි ගජයාලු රකුසාගේ පුපුරන නපුරට සාමෙන් පිළිතුරු දේලු. විෂ බීජල කෙලෙස් වලට මෙහි ඉඩ නෑලු ඥාන මල්ලි පාන් මාමා උන් පන්නාලු අලුත් අලුත් හොඳ යාළුවෝ තව ලං වේලු හොඳ හිත හා උත්සාහෙන් ජයම ලැබේලු. ඥානෙ නොමැති අයට හදපු හුස්ම පිඹලා පන පොවාපු අනුන්ගේ ගින්දර නිවාපු ඥාන කතා මල්ලියා ඥාන කතා මල්ලියා ඥානෙ වඩන කතා කියන ඥාන කතා මල්ලියා. වැඩියෙන් උඩ පැන්නෝතින් බිමමලු යාලු බලය අතටගෙන නැටුවොත් පද පැටලේලු ඇද පෙන්නල ඇදේ ගියොත් හැම රැවටේලු යහපත හොඳ යුක්තිය රැක්කොත් වැජඹේලු. ඥානෙ නොමැති අයට හදපු හුස්ම පිඹලා පන පොවාපු අනුන්ගේ ගින්දර නිවාපු ඥාන කතා මල්ලියා ඥාන කතා මල්ලියා ඥානෙ වඩන කතා කියන ඥාන කතා මල්ලියා ඥාන කතා මල්ලියා අපේ ඥාන කතා මල්ලියා ඥාන කතා මල්ලියා..